අයිබෝවන් සුබෝදෑසනක් ඔබට නිරෝගී වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. අද 19 වෙනිදා ඉරිදා අපි පත්තරවල තියෙන දේවල් පත්තර මේන්තුවෙන් විමසා බලන්නයි සූදානම් වෙන්නේ. සියලු තොරතුරු ඔබට කියනවා. ඉතින් හෙට වැඩ පටන් ගන්නවා. සතියේ වැඩ කරන සතියේ හෙට පටන් ගන්නවා. වගේ ඊයේ නිවාඩු ඊයේ පොය ලාංකිකයන් විදිහට ශ්‍රී ලාංකිකයන් විදිහට බෞද්ධයන් විදිහට වැදගත්කම් ගණනාවක් එක්ක ශ්‍රීපාද කරුණා වාරය ආරම්භ වුණා. ඉතින් පටන් ගත දවසේම විශාල පිරිසක් බැතිමතුන් විදිහට ඒ වගේම සංචාරකයන් විදිහට අපි දැක්කා සිරිපා කරුණා කරනවා. ඔය සිරිපාදේ යන්න තියෙනවානේ පාරවල් කිහිපයක්. ප්‍රධාන මාර්ගයේ විදිහට පලාබද්දල මාර්ගයේ තියෙනවා. රත්නපුරේ පහු කරලා යන්න ඕනේ. සිරිපාගම් පාරේ ගිහිල්ලා පලාබද්දලෙන් ඒ වගේම හැටන් අල්ලතන්නි මාර්ගයේ තියෙනවා. ඒ වගේම රත්න මාර්ගයේ තියෙනවා. සහ තව දන්නේ නැති පාරක් තියෙනවා කවුරුත් මූක්කුවත්ත කියලා. ඒ පාරනොත් සිරිපා කරුණා කරන්න පුළුවන්. යක් දුෂ්කරයි කියලා හැමෝම කියන්නේ එරත්න මාර්ගය. අපේ ජීවිතය වගේ තමයි සමහර අවස්ථාවන් තියෙනවා අපිට දුෂ්කරයි ඒ මාර්ග හම්බ වෙනවා. වගේම ලේසි පාරවල් තියෙනවා හැටන් අල්ලතන්නේ වගේ. හැබැයි ගමනයි යන්න ඕනේ. ගමන තමයි අවසානයේ තමයි වැදගත් වෙන්නේ. ඔබ නිරෝගීකම ගැන මේ දවස්වල හිතන්න අංක 1 ඒ ගැන හිතලා සැලකිලිමත් වෙන මොනවා කරත් සෞඛ්‍ය ආරක්ෂාව ගැන හිතලා වැඩ කටයුතු කරන්න. අයිබෝන් සමීර. අයිබෝන් සමීර. සුබ දැසනක්. සියලු දෙනාටම අපි ප්‍රාර්ථනා කරනවා. ඔබ කිව්වා වගේම මේ දිනවල ළඟ එන උත්සව සමයත් එක්ක ඔබ සූදානම් වෙනවා ඇති උත්සව සමයට. හැබැයි තවමත් රට තුල සෞඛ්‍ය ආපදාව තිබෙනවා. ඒ නිසා කොරෝනා වලට තාමත් අපිට හරියට පිළිතුරක් ලබා ගන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඒ නිසා මේ කොරෝනා අභියෝගයත් එක්ක අපි ජීවත් වෙන්නේ. මේ සෞඛ්‍ය ආපදාවට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. රෙදි ගන්න සමීර අර කඩවල් වලට පොලිමේ ගිහිල්ලා පුර කාලා ගන්න යන්න එපා. පුළුවන් වෙලාවට ගිහිල්ලා අරගෙන එන්න කියලා. කවුරුත් නැති වෙලාවට දවල් කාලේ ගිහිල්ලා ගන්න කියලා තමයි සෞඛ්‍ය අංශ වලින් කිව්වේ. ඒ නිසා මේ අපි දැක්ක මේ අත්දැකීම අපි වින්දා ගිය පාර සමීර රෙදි ගන්න ගිහිල්ලා තමයි කොරෝනා ඊළඟ රැල්ල අපි මුණ දුන්නේ. ඒ නිසා මෙවර එහෙම කරගන්න එපා. පරිස්සමින් ඉන්න කියලා අපි මතක් කරනවා අද උදෑසනම. ඒ පරිස්සම තියාගෙන අපි ජාතික පුවත්පත්වල තොරතුරු වලට යන්න සූදානම්. රෙදි අරගෙන රෙදි ඇඳගෙන කොහෙවත් යන්න බැරන වැඩ නැහැ නේද? ඒ නිසා රෙදි ගන්න එක ගිහිල්ලා ඒ shopping කරන වැඩ උත්සව සමයේ බඩු භාණ්ඩ ගන්න දේවල් ආරක්ෂාව අංක 1 හැමෝම මේ ගැන හිතලා කටයුතු කරන්න. එහෙම නැත්නම් දැන් බ්‍රිතාන්‍යයේ මේ වෙද්දී අනතුරු අඟවල තියෙනවා මේ ඔමික්‍රෝන් සහ ඒ වගේම ඩෙල්ටා මේ ප්‍රභේද දෙක එකතු වුණොත් එහෙම සුපිරි වෛරසයක් නැවත නිර්මාණය වීමේ අවදානමක් තියෙනවා කියලා. ඒ නිසා මේ ගැන ඔබ සැලකිලිමත්ව කටයුතු කරන්න. අපි යනවා පත්තර බලන්න. අද ලංකාදීපේ ප්‍රධාන ප්‍රවෘත්තීන් වාර්තා කරනවා ගෑස් සම්බන්ධයෙන් මේ දවස්වල හැමෝටම වගේ තියෙන ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. ගෑස් මගඩිය හිටපු ලොක්කෙක්ගේ වැඩක් කියලා අද ලංකාදීපේ මේ ආකාරයෙන් වාර්තා කරනවා. මිල වැඩි කිරීමට අනුමැතිය ලබා නොදීම නිසා ගෑස් සංයුතිය වෙනස් කිරීමට ලිට්‍රෝ ගෑස් ආයතනයේ හිටපු ප්‍රධානියෙක් තීරණය කරලා තිබුණා කියලා අනාවරණය වෙනවා. ගෑස් සිලින්ඩර් එක මිල රුපියල් 1600කින් වැඩි කරන ලෙසට කාලයක් තිස්සේ කරන ලද ඉල්ලීමට රජයේ පාර්ශවයෙන් අනුමැතිය ලබා නොදීම නිසා මේ තීරණය අරගෙන තිබුණා කියලා ඉහළ මට්ටමේ පරීක්ෂණයකදී අනාවරණය වෙනවා කියලයි මේ ආකාරයෙන් ලංකාදීපේ වාර්තා කරන්නේ. ඉතින් මේ විදිහට මේ හිටපු ලොක්කෙක් ලිට්‍රෝ සමාගමේ ගත්ත තීරණයක් හින්දා දැන් අවාසනාවන්ත විදිහට මිනිස්සුන්ට අවසානයේ බත්හැලිය මේ උයාගත්ත බත්හැලිය කනතැන්ට පත් කරන්න සිද්ධ වෙලා තියෙනවා නම් ඉතින් මේ සම්බන්ධයෙන් ඒ ගන්න ඕනි සුදුසුම ක්‍රියාමාර්ග ඉදිරියේදී ගනී කියලා අපි විශ්වාස කරනවා. මොකද සාමාන්‍ය ජනතාව විදිහට එදිනෙදා වැඩ කටයුතු කරගනිද්දී තාමත් දුෂ්කරතාවයකට පත් වෙලා තියෙන මේ ගෑස් ප්‍රශ්න හින්දා තාමත් ඊයේත් පිපිරීම් වාර්තා වෙනවා. ඉතින් මේකට තාමත් විසඳුමක් දෙන්න හැකියාව ලැබිලා නැහැ. මේ අතරේ ශ්‍රේෂ්ඨාධිකරණය නියෝග කරනවා. අද ඒ ගැන අරුණ වාර්තා කරනවා. ගොඩබෑම නතර කළ ගෑස් නැව් දෙකට හම්බන්තොටදී ගෑස් ගඳ කවලම් කරේ කියලායි කියන්නේ. මින්පසු සංයුතිය වෙනස් කරන්න බෑ. ගෙවල් වල සිලින්ඩර් එකතු කරලා හිඟ මුදල පාරිභෝගිකයාට ගෙවන්න ශ්‍රේෂ්ඨාධිකරණ නියෝගය අද මේ ආකාරයෙන් අරුණ කියනවා. මේ මර් කැප්ටන් නිසි පරිදි අඩංගු නොවීම නිසා ගොඩබෑම අත්හිටවල තියෙන ලිට්‍රෝ ගෑස් සමාගම ආනයනය කළ ගෑස් මෙට්‍රික් ටොන් 7200ක් හම්බන්තොට වරායට රැගෙන ගිහිල්ලා මර් කැප්ටන් අඩංගු කරලා නිසි ප්‍රමිතියෙන් යුක්තව වෙළඳ පොළට මුදා හැරීමට පාරිභෝගික කටයුතු රාජ්‍ය අමාත්‍යාංශය සූදානම් වෙනවා කියලායි අරුණ අද මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. හම්බන්තොට වරායේ තියෙන ලාෆ් ගෑස් සමාගමේ ගෑස් පෙරවීම අංගනයේදී මර් කැප්ටන් ඇතුළත් කිරීමේ හැකියාව තියෙනවා. ගෑස් වල ගඳ සුවඳ දැන ගැනීම සඳහා මර් කැප්ටන් අඩංගු විය යුතුයි. වෙළඳ පොලේ මතුව ඇති මේ ගෑස් සිඟිය අවම කිරීම සඳහා මේ පීවර ගැනීමට නියමිතයි. ඒ සඳහා ලාෆ් ගෑස් සමාගමේ අනුමැතියත් ලැබිලා තියෙනවා. පාරිභෝගික කටයුතු අධිකාරිය පිළිබඳව මේ වැඩපිළිවෙල සම්බන්ධීකරණය කරනවා කියලත් මේ ආකාරයෙන් කියනවා. වගේම ප්‍රමිති කාර්යාංශයේ සහයෝගය ලබා ගැනීමටත් නියමිතයි කියලායි අද වාර්තා කරන්නේ. මේ සියලු ආයතන තියෙනවා. වැඩේ තියෙන මේ ආයතන වලින් නිසි පරිදි හරි විදිහට මේ වැඩ ටික වුණාද කියන එක ප්‍රමිති කාර්යාංශය අපි දැක්ක අර පොල් තෙල් ප්‍රශ්නයේදී ඒගොල්ලෝ කියපු කතාව නේද? වහ පොඩ තියනවා කිව්වනේ.
ඉතින් එහෙම ආයතන තිබුණාට වැඩක් නැහැ. ඒවෙන් හරියට වැඩේ වෙන්නේ නැත්තම් ගෑස් ප්‍රශ්නෙත් එහෙමද අවසානයේ කෙසේ නමුත් වන්දි ගෙවන්න සිද්ධ වෙලා තියෙන්නේ අහිංසක ගෙදර බත උයා ගන්න ගෙදර හැමෝටම කන්න වෙලා දෙන අම්මට නැත්තම් කවුරු හරි ගෘහණියට. ඉතින් මේ ප්‍රශ්නේ තවදුරටත් මේ ඇදගෙන යනවාද කොහෙන්ද මේක නතර වෙන්නේ කියන කාරණේ එක ජීවිතයක් පවා අහිමි වුණා. මෙවන් තත්ත්වයක තමයි ශේෂාධිකරණයේ මේ නියෝගය ලබා දෙන්නේ. අපි බලමු මෙතනින් එහාට ගන්න පියවර මොකක්ද කියලා. ඒ වගේම ඊයේ එක ගෑස් සමාගමක් කිව්වා ගෑස් මේ බානවා කියලා. ඒ කියන්නේ මේ වෙද්දි දැන් අර නවත්තලා තිබුණා. මේ වෙද්දී ගෑස් වරායේ ඒ ගොඩබෑම් කටයුතු සිද්ධ වෙනවා කියලා සඳහන් කළා. ගෑස් හිඟයකුත් පහුගිය දින කිහිපය තුළ තිබුණා. ඒ හිඟේ එන්නේ නැහැ ඉදිරි දින කිහිපයේදී. ඒ අනුව උන් සඳහන් කරන විදිහට හැබැයි අර ප්‍රශ්නේ निराකරණය වෙනවා නම් ඒක තමයි ගෑස් පාවිච්චි කරන පාරිභෝගිකයන්ගේ එකම සතුට. ඔව් සමීර මිනිස්සුන්ගේ ජීවිතත් එක්ක තමයි මේ සෙල්ලම් කරන්න හදන්නේ. ඒ නිසා මේවා සිද්ධ විය යුතු දේවල් නෙමෙයි. කොහොමුණත් ජාතික පුවත්පත් සියල්ලම අද දවසේදී මේ ගෑස් කතාව වාර්තා කරලා තියෙනවා. දෙවයිනත් කියනවා එහා සමාන කතාවක් ගෑස් සමාගම් දෙකට අතුරු තහනම් නියෝගයක් කියලා තමයි දෙවයින වාර්තා කරන්නේ. ශ්‍රී ලංකා ප්‍රමිති කාර්යාංශය විසින් අනුමත කරන ප්‍රමිතියෙන් යුතු ගෘහස්ත ගෑස් සිලින්ඩර පමණක් වෙළඳපොළට නිකුත් කරන ලෙස ලිට්‍රෝ සහ ලාෆ් ගෑස් සමාගම් වලට නියෝග කරමින් අභියාචන අධිකරණයේ පෙරේදා අතුරු තහනම් නියෝගයක් නිකුත් කළා කියලා සඳහන් කරනවා දිවයින පුවත්පත. රුවන් ප්‍රනාන්දු සහ සම්පත් විජේරත්න යන විනිසුරු මඩුල්ල එම අතුරු තහනම් නියෝගය නිකුත් කළේය. මේ වන විට වෙළඳපොළට නිකුත් කර ඇති ගෘහස්ත ගෑස් සිලින්ඩර වල අඩංගු 20%ක් වූ ප්‍රොපේන් සංයුතිය 30% දක්වා ඉහළ දැමීමට මේ වන විට ගෑස් සමාගම් එකඟ වී ඇති බවත් නිසි ප්‍රමිතියක් සකස් කිරීම සඳහා ශ්‍රී ලංකා ප්‍රමිති කාර්යාංශය පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය සහ ගෑස් සමාගම් අදාළ අංශ සමග සාකච්ඡා පැවැත්වීමට නියමිත බවත් මෙහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි ජ්‍යෙෂ්ඨ රජ්‍ය අධිනීතිඥ මනෝහාර ජයසිංහ මහතා විනිසුරු මඩුල්ල හමුවේ පැවසීය කියලා තමයි අද දිවයින පුවත්පත තොරතුරු අනාවරණය කරන්නේ. සමීර ඔබ කිව්වා වගේම දැන් අපි හිස්වැසුම් දාගෙන ගෙයි අපේ ගෘහණියට උයන්න සිද්ධ වෙලා තියෙනවා නම් ප්‍රශ්නාර්ථයක් තියෙනවා. ඒ නිසා මේවට වගකිව යුතු අදාළ පාර්ශවයන් මේවා හොයලා බලලා මේ උත්සව සමයේ මිනිස්සුන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න සියලු දෙනා එකට එකතු වෙලා වැඩ කරන්න ඕන වෙලාවක්. ඔව් අපි මීළඟට සූදානම් තවදුරටත් මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්න. සිළුමිනත් සමීරාද ඒ ගැන කියලා තියෙනවා. මේ ගෑස් අර්බුදය සම්බන්ධයෙන් ලිට්‍රෝ ගෑස් සම්බන්ධයෙන් කතා කරනවා. අපි ඒ ගැන ඔබට කියන්නම්. මේ අතරේ යනවා අරුණ පත්‍රයට අරුණ අද වාර්තා කරනවා පිපිරීම බලන්න ලෝක ගෑස් සංවිධානයේ ලංකාවට එනවා කියලායි අරුණ මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. මේ තත්ත්වය දැන් ජාත්‍යන්තරයට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි ලෝක ගෑස් සංවිධානයේ මේ ආකාරයෙන් තීරණයක් ගන්නේ. පහුගිය දිනවල සිදුවන මේ ගෑස් හොඳුන් පිපිරීම සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වන්න කියලා ලිට්‍රෝ සමාගම විසින් රටවල් 125ක සමාජිකයන් 300කට අධික පිරිසක්කින් සැදුම්ලත් ලෝක ගෑස් සංවිධානය තියෙනවා. ඉතින් මේ සංවිධානයෙන් ඉල්ලීමක් කරලා තියෙනවා කියලායි වාර්තා කරන්න යනු ඒ සංවිධානයේ නියෝජිතයන් පිරිසක් මෙරටට ඇවිල්ලා ලිට්‍රෝ මේ විදිහට ගෑස් මේ සම්බන්ධයෙන් කතා කරද්දී මේ සියලු නියෝජිතයන් ඇවිල්ලා මේ පිරිස අපේ රටේ පරීක්ෂා කරන්න සූදානම් කියලා ලිට්‍රෝ සුරකීමේ එකමුතුව සඳහන් කරනවා. ඒ ගැන වාර්තා කරනවා. ඒකමුතුවේ සභාපති ටෙරන්ස් අප්පුහාමි සඳහන් කරන්නේ මේ තත්ත්වයේ මත මාධ්‍ය හරහා ජනතාව දැනුවත් කිරීමේ ලිට්‍රෝ සමාගම පියවරු ගන්න ලැබුවත් ඒ විශ්වාස නොකරන තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා කියලා ඒගොල්ලන්ට මේක තේරලා තියෙන එක නම් හොඳයි. මොකද මාධ්‍ය හරහා අපිත් නිරන්තරයෙන් දැනුවත් කරා. හැබැයි අද අපි දැනුවත් කරන තත්ත්වෙ නෙමෙයි හෙට තියෙන්නේ. ඒතොර හෙට අපි මොකක් හරි කිව්වහම ඒ තත්ත්වෙ නෙමෙයි ආපහු වෙන තැනකින් වෙන හේතුවක් නිසා නැවත පිපිරීමක් ඇති වෙනවා. ඉතින් ඒ නිසා තමයි මේ තත්ත්වය නිවැරදිව අධ්‍යයනය කරලා මේ පිපිරීම ගැන සොයලා බලලා ලෝක ගෑස් සංවිධානය ලංකාවට ඇවිල්ලා ඒ ගැන රටේ ජනතාවට අපිට කියන්න සූදානම් වෙනවා කියලයි මේ ආකාරයෙන් අරුණ වාර්තා කරා. අපි යනවා සිළුමින කියපු කතාව. සිළුමින කියලා තියෙන්නේ ලිට්‍රෝ ගෑස් වලට බාලගිරි දෝෂය කියලා. දැන් උත්සව සමයක් එන්නේ ගෑස් නැතුනොත් ලොකු ප්‍රශ්නයක් එනවා. අපි බලමු කතාව මොකද්ද කියලා. තාරක වික්‍රමසේකර ලියලා තියෙන සිළුමින පුවත්පතට මේ විදිහට ලිට්‍රෝ ගෑස් වෙළඳපොළට නිකුත් කිරීම ඉදිරි දෙසතිය තුලදී සිදු නොවුණු තත්ත්වයක් උදා වී ඇතැයි ලිට්‍රෝ සමාගමේ ප්‍රකාශකයෙක් සිළුමිනට කියනවා. පවත්නා තත්ත්වය තුල ගෑස් සැපයීම කඩිනමින් සිදු කළ නොහැකි වී ඇති බව ඔහු වැඩිදුරටත් සඳහන් කරලා තියෙනවා. මේ පිළිබඳව කළ විමසීමකදී ලාබ් සමාගමේ සභාපති WKH වෑගපිටිය මහතා සිළුමිනට කියන්නේ ලාබ් ගෑස් ලබන අගහරුවාදා සිට වෙළඳපොළට නිකුත් කරනු ලබන බවයි. ණයවර ලිපි විවෘත කිරීමට සහන සලසන්නේ නම්
කඩිනමින් දෙවයින පුරාම ගෑස් සැපයුම කළ හැකි බවත් වෑගපිටිය මහතා සඳහන් කර තිබෙනවා කියලා තමයි කියන්නේ. ලාභ සමාගම කියනවා එක කතාවක්, ලිට්‍රෝ කියනවා ලිට්‍රෝ සමාගමේ ප්‍රකාශකයෙක් සඳහන් කරා කියලා තමයි සිළුමිණ තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. තවත් ඉදිරියේදී යම් ආකාරයකට ප්‍රමාදයක් සිද්ධ වෙන්න පුළුවන් කියලා තමයි වුන් කියන්නේ සමීර. ගෑස් බෙදා හැරීමේදී ලොකු ගැටලුවක් ඒක. තාමත් අර පෝලින් තිබුණා දිගටම, දැන් ඒ පෝලින් ටිකක් සමනය වෙලා ගිහිල්ලා යම් ආකාරයකට ගෑස් ලැබෙමින් තිබුණා. දැන් ඒක ආයමත් නැවතුනොතින් ලිට්‍රෝ සමාගමේ වැඩි ප්‍රමාණයක් භාවිතා කරනවා. පාරිභෝගිකයා අතේ තියෙනවා ලිට්‍රෝ ගෑස්. ඒ නිසා දැන් ආයමත් මේ ප්‍රශ්නේ මුහුණ දුන්නොතින් උත්සව සමයේ ලොකු අර්බුදයකට ගැටලුවකට මුහුණ දෙන්නට බොහෝ දුරට ඉඩ කඩ තියෙනවා. ඔව් ගෑස් මේ පාවිච්චි කරන අය මං හිතන්නේ විකල්ප වලටත් ගොඩක් අය ගිහින් තියෙනවා මේ වෙද්දී. අපි දකිනවා භූමි තෙල් ලිප් එහෙම අරගන්නවා සමහර වගේම තව අය ආපහු අර සාම්ප්‍රදායික දරලිපට යනවා පුළුවන් විදිහට. මේ නාගරික ප්‍රදේශවල අයට විතරයි ඒක කරන්න බැරි. ඉතින් ඒ අයත් අපි දකිනවා පුළුවන් පරිම විකල්පයකට යන්න සූදානම් වෙනවා. එතකොට මේ සමාගම් වලටත් මේක පාඩුවක් බවට පත් වෙනවා ඉදිරියේදී. මේ තත්ත්වය හරියට කළමනාකරණය කරගත්තේ නැත්නම් ඉතාමත් ඉක්මනින් කනගාටුයි කාරණේ. ජනතාව පැත්තෙන් ඉඳලා අපි කතා කරන්නේ මිනිස්සුන්ට මේක ලොකු ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. අද මේ සම්බන්ධයෙන් සුනිල් හඳුන්හෙත්ති මහත්තයා කතා කරනවා. ඒ ගැන මව්බිම් වාර්තා කරනවා. ගෑස් භූතයා මව්පු හේතුව හඳුන්හෙත්ති කියයි කියලයි මව්බිම මේ විදිහට තොරතුරු කියලා තියෙන්නේ. ඒ අනුව ඔහු සඳහන් කරනවා මේ ගෑස් පුපුරා යාම ගැන කඩනම් විමර්ශනයක් සඳහා පත් කළ ජනාධිපති කමිටු වාර්තාව අද වනතුරු ලැබී නැති බව තමයි ඔහු කියන්නේ. කෝප් කමිටු හිටපු සභාපති විදිහට ජවිපේ දේශපාලන මණ්ඩල සභික සුනිල් හඳුන්හෙත්ති ගෑස් පිපිරීමත් සමග සිදු මේ මරණ ගැන ආණ්ඩුව ගොළුවන්සේ හැසිරෙන බවද ඔහු චෝදනා කරනවා. එමෙන්ම ඕමාන් සමාගම සමග දැන්ට ක්‍රියාත්මක ගෑස් ගිවිසුම ලබන පෙබරවාරි මාසයේ අහෝසි වෙනවා කියලත් ඔහු සඳහන් කරනවා. ඒ සඳහා නව ගිවිසුමකට මෙතෙක් ටෙන්ඩර් කැඳවීමක් කරලා නැහැ කියලත් ඔහු කියනවා. ඉතින් මේ සියල්ලම ඉදිරියේදී තවත් ගෑස් අර්බුදයකට ඇදගෙන යනු ඇති බව තමයි සුනිල් හඳුන්හෙත්ති මහත්තයා කියලා තියෙන්නේ. මේකත් එක්ක ඊට පහලින් තියෙනවා මහින්ද ගෑස් කතාබහට සැරසේ කියලා මේ ප්‍රවෘත්ති කිහිපයම අපි එකවර ඔබට වාර්තා කරනවා. ඒ අනුව ගෘහස්ස ගෑස් පිපිරීම සම්බන්ධයෙන් හා ගෑස් වල ප්‍රමිතිය පිළිබඳව මතුවලා තියෙන ගැටලු සම්බන්ධයෙන් ඊට අදාළ සියලු පාර්ශව අග්‍රාමාත්‍යතුමන් එක්ක සාකච්ඡා කරනවා. ලබන අඟහරුවාදා විශේෂ සාකච්ඡාවක් ඇඳවලා තියෙනවා. ඒ සඳහා ලිට්‍රෝ ලාෆ් මේ සමාගම් ප්‍රධානීන් එවැගේම ගෑස් පිපිරීම පිළිබඳව සොයා බැලීමට පත් කළ විද්වත් කමිටුව, පාරිභෝගික සේවා අධිකාරිය, ප්‍රමිති කාර්යාංශය, කංජිතල සංස්ථාව, පොලිසිය නිලධාරීන් මේ සියලු දෙනා කැඳවලා තියෙනවා. එදින උදේ 10:30ට ආරම්භ සාකච්ඡාව ගෘහස්ස ගෑස් පිපිරීම වලට බලපාලා තියෙන හේතු පිළිබඳව හා ඊට වග කියන්න ඕනි පාර්ශව පිළිබඳව ගත යුතු පියවර පිළිබඳව ජනාධිපතිතුමා පත් කළ විද්වත් කමිටුවේ නිර්දේශ නිගමනයකට පැමිණීම පාදක කරගෙන මේ අරමුණ වෙලා තියෙනවා කියලා තමයි මේ සාකච්ඡාව අද මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. ඒ අනුව ලබන අඟහරුවාදාන් පස්සේ මේ ප්‍රශ්නේ විසඳෙයි කියන විශ්වාසයක් යම් ආකාරයකින් තියෙනවා. ඒකට හේතුව මේ සියලු පාර්ශව කැඳවලා මේ සාකච්ඡාව කරලා අවසානයේ මොකද්ද මෙතනින් එහාට කරන්න කියලා තීරණ ගනු ඇති. දැන් එක එක්කෙනානේ සමීර මෙච්චර කල් මේක එක ආයතනයකට දෙනවා, ඒ ආයතනයට කරන්න බැරි වෙනවා. ආයි තව ආයතනයකට දෙනවා, ඒකටත් බැරි වෙනවා. ඉතින් මෙතනින් එහාට මොකද්ද කරන්නේ මේ ගැන ඒ ගැන සාකච්ඡාව තමයි ලබන අඟහරුවාදා තියෙන්නේ. අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් මේ සම්බන්ධයෙන් අද වාර්තා කරනවා. මේ සියල්ල අස්සේ ගෑස් ප්‍රශ්නය කළුකඩ මගඩිය තරවේ කියලත් අද මව්බිම පත්තරේ කියලා තියෙනවා. අපේ රටේ මේක තමයි ගැටලුව. මොනහරි උණ ගමන්ම ඒකෙන් වාසිය ප්‍රයෝජනය ගන්න බලාගෙන ඉන්න අය ඒගොල්ලෝ හොඳට ඒගොල්ලන්ගේ මල්ල තර කර ගන්නවා. ඉතින් දිවයිනේ ප්‍රදේශ ගණනාවකින් වාර්තා වුණ ගෑස් සම්බන්ධ පිපිරීම හේතුවෙන් බොහෝ දෙනා ගෑස් භාවිතයෙන් ඉවත් වෙලා විකල්ප ක්‍රමවලට යොමු වුණා. මම අර කියපු කතාව මේ තියෙන්නේ මේ සියල්ලෙහි මිල ඉතා ඉහළ ගිහිල්ලා තියෙනවා. විකල්පවලත් මේ ආකාරයෙන් වාර්තා කරන යනුව ජනතාව බොහෝ දෙනා ගෑස් පරිභෝජනයෙන් ඉවත් වෙලා භූමි තෙල් ලිප් වලට යොමු වුණත් රුපියල් 1500ට තිබුණ ලිප මේ වෙද්දි රුපියල් 4000 5000 6500ක් විතර වෙලා තියෙනවා. රුපියල් 1500ට මේ ලිප් තිබුණේ. ඉතින් මැටි වලින් හදන ලිපක්කොත් රුපියල් 250 350 මේ වගේ ගණන් වලට වැඩි කරලා අලෙවි කරනවා. මේවා රුපියල් 60යි 70යි තිබුණේ. අර ගෑස් ලිපක් සාමාන්‍ය රුපියල් 150ක් අන්තිම වෙයි. හැබැයි ඒවත් දැන් ගණන් වැඩි කරලා විකුණන්න පටන් අරගෙන තියෙනවා. කළු කඩ කට්ටිය තමයි මෙහෙම කරන්න කියලා. මේ වගේ අවස්ථාවක ඒගොල්ලොත් ඒගොල්ලන්ගේ මල්ල තර කර ගන්නවා නම් තව මොන කතාවද? ඉතින් මේවා ගැටලු. මේ ගැටලුවට පළවෙනි හේතුව ගෑස් සම්බන්ධ ප්‍රශ්නය. ඒකට තීරණයක් තවම නැහැ. හැබැයි ලබන අඟහරුවාදාන් පස්සේ විසඳුමක් ලැබෙයි කියලා විශ්වාසයක් තියෙනවා.
ඒ විසඳුමත් එක්කම තවත් වෙනසකට යන්න සූදානමක් තියෙනවා කියලා ආණ්ඩුව පැත්තෙන් කතාවක් කියනවා. මේ කතාව දිවෙන පුවත්පතේ මුල් පිටුවේ ප්‍රධාන සිරස්තලයේ හැටියට අරගෙන ඇවිල්ලා තියෙනවා. මේ අර්බුද සියල්ලෙන්ම ගොඩ එන්න පුළුවන් ක්‍රමයේ කැබිනට් වෙනසක් කියලා තමයි කියන්නේ. ප්‍රශ්නාර්ථිකුත් එක්ක තියෙනවා අර්බුදයෙන් ගොඩ එන්න කැබිනට් වෙනසක් දිවෙන පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ. රටේ වත්මන් ආර්ථික හා දේශපාලන අර්බුද හමුවේ රාජ්‍ය ආන්ත්‍රණයේ ප්‍රබල වෙනස්කම් රැසක් සිදු කිරීමට නියමිත බව දේශපාලන ආරංචි මාර්ග සඳහන් කරනවලු. මෙහිදී කැබිනට් සංශෝධනයක් සිදු කිරීම පිළිබඳ අවධානය යොමු ඇතැයිද තොරතුරු අනාවරණය වී තිබෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. කැබිනට් මණ්ඩලයේදී ගනු ලබන සාමූහික තීන්දුව තීරණවලට එරෙහිව එළියට පැමිණේවා විවේචනයට ලක් කිරීම නිසා ආණ්ඩුවේ සාමූහිකත්වයට ප්‍රබල බලපෑමක් වී ඇතැයිද මේ ආරංචි මාර්ග සඳහන් කරලා තියෙනවා. විශේෂයෙන්ම යුගදනුයි බලාගාරය රජයේ සතු කොටස් ඇමරිකානු සමාගමකට ලබා දීමට කැබිනට් මණ්ඩලයේදී ගත් තීරණයට එරෙහිව එය විවේචනය කිරීම නිසා ආණ්ඩුව දැඩි අපහසුතාවයට පත්වීමද සාකච්ඡාවට බඳුන් වෙලා තියෙනවා කියලා තමයි කියන්නේ. රටේ ප්‍රධාන පෙළේ ආර්ථික මරබස්ථානවල තීරණ තීන්දුව ගනු ලබන තීරක රාජ්‍ය නිලධාරීන්ට එරෙහිව ආණ්ඩුව නියෝජනය කරන පක්ෂවල ඇතමුන් එල්ලිපිටම විවේචන එල්ල කිරීම නිසා වහා කැබිනට් සංශෝධනයක් සිදු කළ යුතු බවට ආණ්ඩුවේ ප්‍රබල අමාත්‍යවරුන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට කියනවා කියලා තමයි කියලා තියෙන්නේ සමීර. මේ අර්බුද සියල්ලෙන්ම ගොඩ එන්න පුළුවන් ක්‍රමයක් හොයන ආණ්ඩුවත්. ඉතින් ආණ්ඩුවේ උත්සාහයක් තියෙනවා කැබිනට් වෙනසක් කරලා කැබිනට් සංශෝධනයකට ගිහිල්ලා යම් වෙනසක් කරලා අමාත්‍යාංශ මාරු කරලා විෂයපතයන් මාරු කරලා යම් උත්සාහයක් ගනී යමකින් අර්බුදයක් තියෙනවා නම් ඒ අර්බුදයෙන් ගොඩ එන්නට උත්සාහ ගන්නවා කියලා තමයි කියලා තියෙන්නේ. අර අපි කතාවක් තියෙනවා නේද ඔළුව එකක් මට කොට්ට මාරු කරලා හරියනවාද කියලා. හැබැයි ඉතින් කමක් නැහැ විසඳුම ඒක නම් ඒ විසඳුමට හරි ගිහිල්ලා ප්‍රශ්න ටික निराකරණය කළා මිනිස්සුන්ට හොඳින් ජීවත් වෙන්න පුළුවන් වටපිටාවක් හදනවා නම් ඒ වෙනුවෙන් තමයි වැඩ කරන්න ඕනේ. ඉතින් එහෙම කාරණයක් තමයි මේ ආකාරයෙන් වාර්තා කරන්නේ. ලංකාදීපයත් කියනවා ලබන වසර මුලදී ඇමති මණ්ඩලයේ සංශෝධනයක්ද ප්‍රශ්නාර්ථයක් එක්ක වාර්තා කරලා තියෙන්නේ. ප්‍රධාන ඇමති ධූර කිහිපයක් වෙනස් වෙනවා කියලා මේ විදිහට කියලා තියෙනවා. ඉහළ රජයේ ආරංචි මාර්ග සඳහන් කරනවා කියලා තමයි ලංකාදීප පත්‍රය අද මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්නේ. මර සමාජයේ මේ සමීර කතාවක් තියෙනවානේ. ජනාධිපතිතුමාට මේ වැඩේ කරන්න දෙන්න මෙන්න මේගොල්ලෝ කකුලෙන් අදිනවා නේද? ඒ නිසා එහෙම වෙනසකට ගිහිල්ලා මේ වැඩේ කරගෙන ඉස්සරහට යන්න පුළුවන් වෙයිද කියන දේ සම්බන්ධයෙන්ොත් සොයා බැලීමක් කරන්න ලෑස්ති කියලා තමයි ලංකාදීප ජනාධිපතිතුමා උත්සාහ කරනවා. නමුත් කකුලෙන් අදිනවා කරගෙන යන්න දෙන්නේ නැහැ. මේ වැඩේ අපරාධී ජනාධිපතිතුමාට මේක කරන්න තිබුණු වැඩක්. ඉතින් මේ හැම දෙයකටම විසඳුමක් එයි කැබිනට් සංශෝධනයක් එක්ක. බලමු අපි කාලයට බාර දෙමු. විරාමයකට. විරාමයෙන් පස්සේ අපි නැවතත් ජාතික පුවත්පත්වල තොරතුරු වලට යන්න සූදානම් වෙන්නේ. සමීර අපි කතා කරමින් හිටියා අර්බුද රැසක් ගැන රජයේ එකට දෙන්න හදන විසඳුමක් පිළිබඳව අපි කතා කළා. දැන් මෙච්චර අර්බුද තියෙන වෙලාවක කොරෝනා රට තුල තියෙන වෙලාවක අර්බුද රැසක් රට තුල නිර්මාණය වෙලා තියෙනවා. ඒ ASCII තමයි රජයේ තවත් වැදගත් සාධනීය පියවරක් අරගෙන තියෙනවා. උපාධිධාරීන් 51,000ටම උපාධිධාරීන් 51,000කට පත්වීම දුන්නා. මේ 51,000ම ස්ථීර කරන්න හදනවා රාජ්‍යය. ජනවාරි ඉඳලා ස්ථීර සේවයට එකතු කරනවා කියලා සිළුමිණ පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරනවා. සුභාෂිනී ජයරත්න ලියන වාර්තාව අද දවසේ අභ්‍යාසලාභීන් උපාධිධාරීන් ලෙස බඳවාගත් 51,000කට රජයේ ස්ථීර පත්වීම ලබා දීම 2022 වසරේ ජනවාරි 3 වනදා සිට සිදු කිරීමට රජය තීරණය කර ඇතැයි අධ්‍යාපන අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා සිළුමිණ පුවත්පතට කියලා තියෙන්නේ. මේ අනුව වසරක පුහුණුව සම්පූර්ණ කළ 42500ක පමණ පිරිස එදින සිට ස්ථීර කෙරෙන අතර 2021 වසරේ පෙබරවාරි සහ මාර්තු මාසවල පුහුණුව සඳහා බදවාගත් සෙසු පිරිස් වසරක පුහුණු කාලය සම්පූර්ණ වීමෙන් පසු 2022 වසරේ අප්‍රේල් 1 වෙනිදා සිට ස්ථීර කරනවා කියලා කියනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ උපදෙස් මත 2020 වසරේ බඳවාගත් උපාධිධාරීන් ඩිප්ලෝමාධාරීන් ස්ථිර පදනමින් රාජ්‍ය සේවයට බඳවා ගැනීම යටතේ ලබා දුන් සම්පූර්ණ පත්වීම සංඛ්‍යාව 58,116ක් කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. ඉතින් මොන ප්‍රශ්න තිබුණත් අර්බුද තිබුණත් රටේ වැඩ කරන්න රාජ්‍ය සේවයට තවත් පිරිසක් බඳවගත්ත පිරිස ස්ථීර කරන්නත් රජය සූදානම් වෙලා තියෙනවා. මේ කතාව තමයි දිවෙන වාර්තා කරේ මුල් පිටුවේ.
ඔව් අපි යනවා මීළඟට මේ ඩොලර් පිළිබඳව කතා කරන්නේ. දැන් ඩොලර් ප්‍රශ්නය රටට තියෙනවා. ඒක හැමෝම දන්නවා. ඉතින් මේකත් එක්ක සමහරු කියන කතාව තමයි IMF එකට යන්න ඕනි කියලා. මෙතනට යනවද නැද්ද? සමහරු කැමති, සමහරු අකමැති. එතකොට මේ සම්බන්ධනොත් දැන් ගැටලුවක් නිර්මාණය වෙමින් පවතිනවා. අද ඒ ගැන වාර්තා කරනවා මව්බිම් පත්තරේ. IMF ණය ගත්තොත් එවෙලෙම එළියට බහිනවා කියලා වාසුදේව නානායක්කාර කියන්නේ පරම්පරා 7කට හෙන ගහන වැඩක්. වාසු ආණ්ඩුවට යුද ප්‍රකාශ කරයි කියලයි මේ මව්බිම අද වාර්තා කරලා තියෙන. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් ණය ගත්තොත් එක මොහොතක්වත් මේ ආණ්ඩුවේ ඉන්නේ නැහැ. මේ ණය ගැනීම පරම්පරා 7කට හෙන ගහන වැඩක් කියලා ඇමතුමා කියන. ඇමතුමා ඉන්නේ ජල සම්පාදන අමාත්‍යවරයා විදිහට වගේම වාමාංශික පෙරමුණේ නායකයා විදිහට ඔහු කටයුතු කරනවා. ඔහු එසේ කියන්නේ මූල්‍ය අරමුදලේ ආණ්ඩුව ණය ගැනීම රටට වාසිදායක දැයි කියන මේ කාරණය සම්බන්ධයෙන් මව්බිම අහන ප්‍රශ්නයකට උත්තර ලබා දෙමින් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන්නේ රටකට කර කියා ගන්න දෙයක් නැති වුනහම අවසාන වශයෙන් යන තැන. එහෙම යනකොට ඕනෑම රටක් යන්නේ අසරණව. ඒ විටම මූල්‍ය අරමුදල මෙරට අතර ඇතිවන මොනවා හරි ගනුදෙනුවක් වුණොත් ඒ සම්බන්ධයෙන් IMF ප්‍රතිපත්තිය අනුව තමයි සිද්ධ වෙන්නේ. එම මූල්‍ය අරමුදලේ පළමුවැනි ප්‍රතිපත්තිය තමයි ඔක්කොම රාජ්‍ය දේපල දේශීය හෝ විදේශීය පෞද්ගලික සමාගම් වලට මිලදී ගන්න ඉඩ දීම මේ ආදී වශයෙන් කරුණු කාරණා ගණනාවක් කියමින් වාසුදේව නානායක්කාර මහත්තයා කියනවා IMF එකට ගියොත් ඉන්නම් ආණ්ඩුවේ ඉන්නේ නැහැ කියලා එක මොහොතක්වත් එතුමා අයින් වෙනවා කියලයි මේ ආකාරයෙන් ඔහු සඳහන් කරන්නේ. මේ අතර ඊයේ වාර්තා වුණා මේ විදේශ විනිමය ගලායම් පිළිබඳව දැනුවත් වන ණය ශ්‍රේණිගත කිරීම ආයතන දිගින් දිගටම නොසැලකිලිමත්ව කටයුතු කිරීම හේතුවෙන් ශ්‍රී ලංකා මහ බැංකුව නිවේදනයක් නිකුත් කරලා තිබුණා. මේ සම්බන්ධයෙන් ශ්‍රී ලංකා මහ බැංකුව කියනවා විදේශ ණය ගෙවීමට ශ්‍රී ලංකාවට ඇති හැකියාව ගැන ෆිෂ් රේටින් ආයතනය මේ අඟවමින් නිවේදනයක් නිකුත් කළ අතර ඊට ප්‍රතිචාර දක්වමින් තමයි මහ බැංකුව ඊයේ දවසේදී නිවේදනයක් නිකුත් කරන්නේ. යනුව ණය ශ්‍රේණිගත කිරීම පිළිබඳව අන්තර්ජාතික ආයතනයක් වන ෆිෂ් රේටින් ආයතනයේ නවතම මේ ණය ශ්‍රේණිගත කිරීම සහ දිගු කාලින විදේශ ණය ශ්‍රේණිගත කිරීම අනුව ශ්‍රී ලංකාව තවත් පහළට වැඩිලා තියෙනවා කියලා සඳහන් කරනවා. ශ්‍රී ලංකාව ණය ශ්‍රේණිගත කිරීම වල CC තත්වයට පහත වැටිලා තියෙනවා. මීට පෙර ෆිෂ් රේටින් ශ්‍රේණිගත කිරීම අනුව ශ්‍රී ලංකාව පසු වුණේ CCC තත්වයේ. කෙසේ නමුත් CC තත්වයට මේ වෙද්දී පත් වෙලා තියෙනවා. ලංකාවේ විදේශ විනිමය සංචිත සිය අවසන් සමාලෝචනයේදී බලාපොරොත්තුවට වඩා පහත වැටී ඇති බවයි ෆිෂ් රේටින් ආයතනය සඳහන් කරන්නේ. කෙසේ වෙතත් මේ ෆිෂ් රේටින් ආයතනය වාර්තාවට ප්‍රතිචාර දක්වමින් ශ්‍රී ලංකා මහ බැංකුව කියනවා එවැනි ක්‍රියාමාර්ග ගනිමින් එවැනි ක්‍රියාමාර්ග මගින් ආයෝජනයන් සිදු කිරීම වැළැක්වීමට හසු නොවන ලෙස ආයෝජකයන්ට දැනුම් දෙනවා කියලා. ඒ වගේම විදේශ විනිමය ගලායම ප්‍රගතිය මේ සතිය තුළ නිවේදනය කරනවා කියලත් ශ්‍රී ලංකා මහ බැංකුව සඳහන් කරනවා. කොරෝනා වගේ වසංගතයක් වෙලාවක ආර්ථිකය සම්බන්ධයෙන් මුළු ලෝකයේම පසුබෑමට ලක් වෙලා තියෙන වෙලාවක මේ කිසිවක් සැලකිල්ලට නොගෙන ෆිෂ් රේටින් ආයතනයේ මෙවැනි නිවේදනයක් නිකුත් කිරීම යම් ආකාරයකින් පහතට ඇද දැමීම රටක් විදිහට මේ සෑහීමකට පත් වෙන්න බෑ කියන කාරණේ තමයි ශ්‍රී ලංකා මහ බැංකුව සඳහන් කරන්නේ. කෙසේ නමුත් මේවට මොනවද දැන් ඉදිරියේදී කරන්නේ? ණය ගන්නවා නම් කොහෙන්ද ණය ගන්නේ? IMF එකට යනවාද? IMF එකට යනවා නම් ඒගොල්ලන්ගේ කොන්දේසිත් එක්ක තමයි ණය ගන්න සිද්ධ වෙන්නේ. මේ සියල්ල රට ඉදිරියේ තියෙනවා. බලමු මේවට ගන්න ක්‍රියාමාර්ග මොනවද කියලා ඉදිරියේදී ඔබට ඒ ගැන කියන්න හැකියාවක් ලැබෙයි. මේ වාසුදේව මහත්තයා ගැන කතා කරද්දී වාසු විමල් උදය සම්බන්ධයෙන් මේ දවස්වල කතා වෙනවා. මේ තුන්දෙනා යුගදනවි ගිවිසුමට එරෙහිව දැවැන්ත හඬක් නගන සහාය විශේෂම අධිකරණයට ඔවුන් ගියා. මේ පිළිබඳව අද වාර්තා කරනවා වාසු විමල් උදේ යුගදනවි විරෝධයට නීතිපති හරස් වෙයි කියලායි මව්බිම අද මේ ආකාරයෙන් තොරතුරු වාර්තා කරන්නේ. යනුව කෙරවලපිටිය යුගදනවි තාපවිදුලි බලාගාරයේ රජයේ හිමිකාරීත්වයේ දරන 140 කොටස් ඇමරිකාවේ නිව්පෝර්ට්‍රස් එනර්ජි නැමැති සමාගමට පැවරීම සඳහා ගෙන ඇති කැබිනට් තීරණයක් අත්සන් කරලා ඇති ගිවිසුමක් බල රහිත කරන්නයි ඉල්ලා ගොනු කරලා තියෙන මේ පෙත්සම් පහට පක්ෂපාතීව පෙත්සම් වගඋත්කරුවන් වූ වාසුදේව නානායක්කාර විමල් වීරවංශ හා උදේගම්මන්පිල මහත්වරුන්ට ශ්‍රේෂ්ඨාධිකරණයට ඉදිරිපත් මේ තුන්දෙනා ශ්‍රේෂ්ඨාධිකරණයට ඉදිරිපත් කරලා තියෙන පෙත්සම් පිළිබඳවයි අද වාර්තා කරන්නේ. කෙසේ නමුත් මේ සම්බන්ධයෙන් මේ දිවුරුම් පෙත්සම් සහ මුලින්ම ව්‍යවස්ථා විරෝධී බව නීතිපති සංජය රාජරත්න මහත්තයා පහුගිය 17 වෙනිදා මේ පෙත්සම් විභාගයේදී කියනවා. එබැවින් එකී දිවුරුම් පෙත්සම් බාර ගැනීමට හෝ ඒ පිළිබඳව මේ ආකාරයෙන් මේ ඉදිරිපත් කරලා තියෙන වාචකයන් ඉදිරිපත් කිරීමට හෝ ඉඩ ලබා දීමට ශ්‍රේෂ්ඨාධිකරණයට කිසිම හැකියාවක් හෝ ඉඩ ප්‍රස්තාවක් නැහැ කියන කාරණේ තමයි නීතිපතිවරයා සඳහන් කරන්නේ. සාමූහික වගකීම බිඳ දමලා තියෙනවා කියලා මේ ආකාරයෙන් කියනවා. කැබිනට් මණ්ඩලයේ සාමූහික වගකීම කියන කාරණේ මේ පිළිබඳව අද මව්බිම වාර්තා කරනවා. එතකොට මේ ප්‍රශ්නෙත් එක්ක මම දැක්ක ඊයේ මාධ්‍යවේදීන් අහනවා විමල් මහත්තයාගෙන් ආණ්ඩුවෙන් යනවාද කියලා.
හැබැයි ඔහු කියන ආණ්ඩුවෙන් යන්නේ නැහැ. එහෙම ප්‍රශ්නයක් දැන්ට ඇති වෙලා නැහැ. හැබැයි කතා කරන්න ඕනි තැන්වලදී කතා කරනවා මේ වගේ දෙයක් තමයි මල්ලිරංච මහත්තයා කියන්නේ. ඉතින් විපක්ෂයටත් මේවා ටිකක් අර සතුට ගෙන දෙන ප්‍රවෘත්ති බවට පත් වෙලා තියෙනවා. හැබැයි ඉතින් මේ වෙලාවේ රටක් විදිහට මූණ පහලා තියෙන මේ ප්‍රශ්න වලට විසඳුම් තියෙන්නේ මේ අර ආපහු පිල් බෙදිලා අපි කටයුතු කරන එක නෙමෙයි. සියලු දෙනා එකතු වෙලා අපි කටයුතු කරනවා නම් ඒක තමයි වටින්නේ. විපක්ෂයේද ආණ්ඩුවද අරගොල්ලෝද මේගොල්ලෝද කියන එක නෙමෙයි. අපි දැක්ක පාර්ලිමේන්තුව ඇතුළේ විපක්ෂයත් කියනවා IMF එකට යන්න කියලා. එතකොට ආණ්ඩුවේ පාර්ශ්වයත් නියෝජනය කරන සමහරු කැමති, සමහරු අකමැති. එතකොට මේ ප්‍රශ්න විසඳ ගන්න සියලු දෙනා එකතු වෙලා වැඩ කරනවා නම් ඒක තමයි අපි රටක් විදිහට ලබන ජයග්‍රහණය. අපි බලමු මේ සම්බන්ධයෙන් ගන්න ක්‍රියාමාර්ග මොනවද කියලා. ඔව් අපි ඊළඟට ලංකාදීප පුවත්පතට යනවා. ලංකාදීප වාර්තා කරන්නේ තවත් වෙන කතාවක්. මුතුරාජවෙල තෙත්බිම් කලාපයේ පිළිබඳව ඇති වී තිබෙන ප්‍රශ්නාර්ථයක් ගැටලුවක් පිළිබඳව අද වාර්තා කරනවා ලංකාදීප පුවත්පතේ. මුතුරාජවෙල තෙත්බිමේ නිවාස 3000ක් හදලා කියලා තමයි සිරස්තලේ වාර්තා කරන්නේ. මේ කොයි කාලෙද හැදුවේ මොකද්ද උනේ කියලා වාර්තාවේ සඳහන් කර තිබෙනවා ලංකාදීප පුවත්පතේ. මුතුරාජවෙල තෙත්බිමේ නිවාස 3000ක් පමණ ඉදිකර ඇති බවත් ඇතැම් ගම්මානවල නිවාස 7-800 බැගින් පිහිටා තිබෙන බවත් නාගරික සංවර්ධන අධිකාරිය සඳහන් කරා කියලා ලංකාදීප වාර්තා කර තිබෙනවා. වැඩිදුර වාර්තාව මේ විදිහට එනවා. එම අධිකාරිය අධ්‍යක්ෂ ජෙනරාල් ප්‍රසාද් රණවීර මහතා සඳහන් කරන්නේ එම නිවෙස් වලින් බොහෝමයක නිසි වැසිකිලි කැසිකිලි පහසුකම් හා ජලාපවාහන මාර්ග පද්ධති නොමැති බවත් ජයල වත්තල සහ මේගමුව ප්‍රදේශවල වැසියන්ට වැඩි වශයෙන් ඉඩම් ගොඩ කර ජනාවාස ඉදිකර ඇති බවත් සඳහන් කර තිබෙනවා. 2017 හා 2018 වසරවලදී මුතුරාජවෙල තෙත්බිම රක්ෂිතයේ වැඩි වශයෙන් ඉඩම් ගොඩ කර ඇතැයි කී රණවීර මහතා ඒ සඳහා නාගරික සංවර්ධන අධිකාරිය හැර අදාළ සියලු ආයතන අනුමැතිය දී ඇති බවත් මෙම තෙත්බිම් නාගරික සංවර්ධන අධිකාරියට පවරා ගැනීම හරහා සංවර්ධනය කළ හැකි කොටස අතහැර එහි සැබෑ සීමාමායිම් ඇතුළත් කොටස රක්ෂිතයක් හැටියට ප්‍රකාශයට පත් කිරීමට අපේක්ෂා කරන බවත් රණවීර මහතා සඳහන් කරනවා කියලා තමයි සඳහන් වෙන්නේ මේ වාර්තාවේ. මුතුරාජවෙල තෙත්බිමේ නිවාස 3000ක්ම හදලා තියෙනවා. අනවසරයෙන් සිද්ධ වෙන කාරණා කියලා තමයි ඔහු සඳහන් කරන්නේ. ඒ නිසා නිසි ක්‍රමවේදයක් යටතේ මේ වැඩසටහන ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා කියලා තමයි ඔහු සඳහන් කරන්නේ. ඔව් අපි යනවා ඊළඟට මේ පොහොර ප්‍රශ්න ගැන කතා කරන්න. පොහොර සම්බන්ධයෙන් කියද්දි දැන් ඊළඟට මොකද්ද කරන්නේ? මේ රසායනික පොහොර දැන් පාවිච්චි කරන්න ගෙන්නන්න අවසර ලබා දීලා තියෙනවා. හැබැයි සමාගම් තාමත් පෞද්ගලික ආයතන විදිහට මේ වැඩි කැමැත්තක් දක්වන්නේ නැහැ පොහොර මේ වෙද්දිත් ගෙන්නන්න. එතකොට ඊළඟ කන්නේවත් අපිට සාර්ථක කරගන්න මොකද්ද කරන වැඩපිළිවෙල කියන දේ සම්බන්ධයෙන් කතා කරද්දී රසායනික පොහොර ගැන මේ වෙද්දි කියවෙනවා. ඉතින් අද වාර්තා කරනවා මව්බිම රට පුරා උඩුදුවන රසායනික පොහොර මාෆියාව ගැන. මේකත් දැන් ඔන්න මාෆියාවක් වෙලා තියෙනවා කියලයි මේ ආකාරයෙන් කියන්නේ. ඒකට හේතුව බවට පත් වෙලා තියෙන්නේ විවිධ දේවල් අඩංගු කරලා රසායනික සංයුතිය පිළිබඳව විකෘති කරන ලද තොරතුරු ඇසුරුම් වල සඳහන් කරමින් පොහොර දිවයින පුරා අලෙවි කරනවා කියලා ගොවි ජනතාව චෝදනා කරනවා. සෝඩියම් ෆ්ලෝරයිඩ් අන්තර්ගත පොල් පොහොරවල නයිට්‍රජන් අඩංගු බව ඒත්තු ගැන්වෙන පරිදි ඇසුරුම් වල තොරතුරු සඳහන් කළත් පොල් පොහොර තොගයක් හම්බන්තොට ප්‍රදේශයේදී විකුණලා තියෙනවා කියලා ඔන්න කියලා තියෙනවා. මේ සම්බන්ධයෙන් ජාතික පොහොර ලේකම් කාර්යාලයේ අධ්‍යක්ෂ චන්දන ලොකුහේවාගෙන් මව්බිම විමසීමක් කරනවා. එතෙන්දී ඔහු කියනවා හම්බන්තොට දිස්ත්‍රික්කයේ පොල් පොහොර තොගයක් බෙදා හැරීම සම්බන්ධයෙන් සිදුවීමක් වාර්තා වෙලා තියෙනවා කියලා. ඒ සම්බන්ධයෙන් සොයා බැලීමට නිලධාරීන් යොදවලා තියෙනවා කියලාත් පහුගිය කාලේ නීති විරෝධී අයුරින් පහුගිය කාලේ නීති විරෝධී අයුරින් පොහොර තොග අලෙවි කිරීම සම්බන්ධයෙන් කළ වැටලීම් පිළිබඳව අපි පොහොර ලේකම් කාර්යාලයේ අධ්‍යක්ෂකවරයාගෙන් විමසීමක් කරනවා. ඉතින් මේ සම්බන්ධයෙන් සොයා බැලීමක් කරනවා කියලයි මේ විදිහට කියලා තියෙන්නේ පොල් පොහොර බෙදා හැරීම සම්බන්ධයෙන්. එතකොට දැන් රසායනික පොහොර කියලා ඕන වගාවකට නැත්නම් වී වගාවට සුදුසුයි කියලා සමහර තැන්වල දීලා තියෙන්නේ. මේගොල්ලෝ ගිහිල්ලා මේ පොල් පොහොර ඊට පස්සේ මොකද්ද ගොවි ජනතාව කරන්නේ කියන ගැටලුව ප්‍රශ්නය තියෙනවා. අර තිබුණ අස්වැන්නවත් නැති තැනකට ඇදලා දානවා නම් ඊට පස්සේ එතනින් එහාට මොකද්ද ගන්න ක්‍රියාමාර්ගය කියන කාරණේ සම්බන්ධයෙන් තමයි අවධානය මේ වෙද්දී යොමු වෙලා තියෙන්නේ. කෘෂිකර්ම ඇමතිවරයාත් සඳහන් කරනවා අපි දැක්ක ඊයේ දවසේදී විශේෂයෙන්ම මේ ගත්ත ක්‍රියාමාර්ගවලට කාබනික පොහොර ප්‍රතිපත්තියට රජයෙන් සහාය ලැබුණ නැහැ කියලා කෘෂිකර්ම ඇමතිවරයා මැසිවිල්ලක් නැගුවා, චෝදනාවක් කරා. එතකොට මහා කන්නේ සඳහා රසායනික පොහොර යෙදීමට හැකියාවක් නොමැති බව කෘෂිකර්ම ඇමතුමා කියනවා. ඇමතිවරයා කියනවා කෘෂිකර්ම අමාත්‍යාංශය ආරම්භ කළ මේ කාබනික පොහොර වැඩසටහන සඳහා සෞඛ්‍ය සහ පරිසර අමාත්‍යාංශය මෙන්ම ජනාධිපති කාර්යසාධක බලකායද කිසිම සහායක් ලබා දුන්නේ නැහැ කියන චෝදනාව කෘෂිකර්ම ඇමතිවරයා කියනවා. මහින්දානන්ද අලුත්ගමගේ මහත්තයා ඒ පිළිබඳවත් අපි ඔබට වාර්තා කරන්න ඕනි. මේ සියල්ලත් එක්ක
ගොවි ජනතාව දැන් ඉන්නේ ලොකු ප්‍රශ්නයක. ඊළඟ කන්නේ මේ කන්නේ හරි අපේක්ෂිත අස්වැන්න හම්බ වෙන්නේ නැහැ. එතකොට ඊළඟ කන්නේට මොකද්ද කරන්නේ? මේවට ගන්න ක්‍රියාමාර්ග මොනවද? මේ සම්බන්ධයෙන් ගැටලුවක ඉන්නේ. අපි බලමු ඉදිරියේදී මොකද්ද ගන්න ක්‍රියාමාර්ගය කියලා. මේ අවුල හින්දා ඇමතිවරුත් අවුල් ඇති කරගෙන තියෙනවා කැබිනට් එකේ සානිත් තැන්වල කියලා වාර්තා කර තිබෙනවා. සමීර අද දවසේදී දිවෙන පුවත්පතේ මුල් පිටුවේ සිරස්තල අතරට එකතු කරලා තියෙනවා මේ කතාවත්. පොහොර අවුලෙන් නැමතිලා ඇවිලෙති කියලා තමයි කියන්නේ. කාබනික පොහොර බෙදා හැරීමේ අමාත්‍යවරයෙකුටද රසායනික පොහොර බෙදා හැරීම තවත් අමාත්‍යවරයෙකුටද පවරා ගොවීන් වෙත ඒවා බෙදා හැරීමට කටයුතු කිරීම නිසා ආණ්ඩුවේ ඇමතුරුන් අතර මත ගැටුම් ඇති වී තියෙනවලු. මේ වනට ඒවා උග්‍රාතකට පත්වී ඇතයිද තොරතුරු වාර්තා වෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. කාබනික සහ දියර පොහොර වර්ග බෙදා හැරීමේ කටයුතු රාජ්‍ය අමාත්‍ය ශෂින්ද්‍ර රාජපක්ෂ මහතා වෙතද රසායනික පොහොර සම්බන්ධයෙන් කටයුතු කිරීමට රාජ්‍ය අමාත්‍ය ජානක වක්කුඹුර මහතා වෙතද පවරා තියෙනවලු. එහෙත් ඒ සම්බන්ධයෙන් Taman දැනුවත් වී නැතයි ආණ්ඩුවේ මැති ඇමතිවරු චෝදනාත් කරනවා කියලා තමයි සඳහන් කරන්නේ. ඉතින් මේ කතාව ගලාගෙන ඉද්දී අපිට අර පේන්නේ සමීර අර මුලින් කිව්වා වගේම කැබිනට් සංශෝධනයකටත් ගිහිල්ලා මේවා වෙනස් කරගෙන මේ අර්බුද වලින් ගොඩ එන්න මාර්ගයක් හොයනවා වෙන්නත් පුළුවන් ආණ්ඩුව. ඔව් ඒ වෙනස සිද්ධ කරාම සියල්ල හරියයි කියලා හිතනවා නම් ඒක එහෙම වෙන්න කියලාත් අපි ප්‍රාර්ථනා කරමු රටේ ජනතාව විදිහට. කියන්නේ අර්බුද මේ අවසානයේ ජනතාව තමයි බැටකන්නේ. මේ ඒ නිසා ඒ අර්බුද තාමත් ඉක්මනින් විසඳෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. තව තොරතුරු තියෙනවා ඔබට කියන්න. අපි විරාමයෙන් පස්සේ නැවතත් පුවත්පත්වල තොරතුරු වලට යනවා. සමීර අපි කතා බහ කරමින් හිටිය තොරතුරුත් එක්ක දැන් ඔමික්‍රෝන් ප්‍රභේදයේ යලි හිස ඔසවා තිබෙනවා. වේගයෙන් පැතිරෙමින් තිබෙනවා කියලා ජාත්‍යන්තරය තුල පවා වේගයෙන් පැතිරෙනවා කියලා ඊයේ දවසේදී සෞඛ්‍ය අංශ වලින් කතාවක් කිව්වා. ඒකත් එක්ක එන කාරණේ තමයි ඔමික්‍රෝන් වළක්වන්න ගත යුතු මඟ මෙන්න කියලා අද සිළුමිණ වාර්තා කරනවා. ඔමික්‍රෝන් කොවිඩ් ප්‍රභේදයේ ආසාදිත තවත් පුද්ගලයන් 30 දෙනෙකු මෙරටින් හඳුනා ගැනීමත් එක්ක ජනතාව සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද දැඩිව අනුගමනය කළ යුතු බව සෞඛ්‍ය සේවා නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා සඳහන් කරනවා. දැන් අපි අර කිව්වා උත්සව සමය එනවා, සිරිපා වන්දනා සමය ආරම්භ වෙලා තිනවා. මෙන්න සිරිපා වන්දනාවට එන්නත් කාඩ් පත අවශ්‍යමයි කියලා සඳහනක් තියෙනවා. ඊළඟට ඉහළින් වාර්තා කරන සිරස්තලයේ සිළුමිණ පුවත්පතේම වාර්තා කර තිබෙන්නේ මෙවර සිරිපා වන්දනා සමය උඳු අපුර 15ක පොහොය යෙදුණු 18 වෙනිදා ඊයේ දවසේ ඉඳලා ආරම්භ වුණා. මෙවර සිරිපා වන්දනා කරුණා කරන සියලු බැතිමතුන් දැඩි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කළ යුතු බවත් විශේෂයෙන් COVID-19 එන්නත් කාඩ් පත හෝ එහි ඡායාරූප පිටපතක් රැගෙන ආ යුතු බවත් ශ්‍රීපාද ස්ථානාධිපති ඌව වෙල්ලස්ස විශ්වවිද්‍යාලයේ කුලපති පැල්මඩුල්ල පුරාණ විහාරාධිපති බෙන්ගමුවේ ධම්මදින්න නායක හාමුදුරුවෝ සඳහනක් කරලා තියෙනවා. ඒ නිසා ඔන්න කාඩ් පත අමතක කරලා ගියොත් සිරිපා වඳින්න බැරුව සමීර ආයිමත් හැරිලා එන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම මේ කාඩ් පත එන්නත් කරපු කාඩ් පත අරගෙන යන්න ඕන. සිරිපා කරුණා කරන්න සිරිපාදේ සමහරු සංචාරය විදිහට යොදා ගන්නවා. බෞද්ධයන් විතරක් නෙමෙයි හැම ආගමකම අය සිරිපා කරුණා කරනවානේ. සිරිපාද යනවානේ ඕන කෙනෙකුට යන්න පුළුවන්. ගිහිල්ලා වන්දනාමාන කරන්න පුළුවන්. ඒ තම තමන්ගේ තියෙන විශ්වාසත් එක්ක කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි අද අරුණ පත්‍රයට ගියාම අරුණ වාර්තා කරනවා කාත්තන්කුඩි මුහුදේ නාන්නත් මුස්ලිම් නීතිය තියෙනවා කියලා. පිරිමි නාන දවසේ කතුන්ට මුහුද තහනම් කියලත් මේ ආකාරයෙන් වාර්තා කරනවා. අරුණට ගිහාම උතුරේ වැසියෝ සිංහල නිලධාරීන් ඉල්ලයි හින්දු වැසියන්ට ඉවැන්ජලිකානු ආගමික කණ්ඩායම්වල බලපෑම් තියෙනවා කියලා කියනවා. වගේ මන්නාරමේ හින්දු සහ බෞද්ධ ජනතාව වෙනස් කොට සැලකිලි තියෙනවා කියලත් වාර්තා කරනවා. වගේම පොතුවිල් රජයේ කාර්යාලයකින් සිංහලෙන් වැඩක් කරගන්න බෑ කියලත් මේ පුවතට අදාළව කියනවා. උතුරු පළාතේදී මේ ලියුම්කරුට හම්බ වුණ බොහෝ දෙමළ ජනතාව ඉල්ලපු එක ප්‍රධාන ඉල්ලීමක් තමයි උතුරේ ආණ්ඩුකාර ධූරය ඇතුළු රජයේ ඉහළ නිලතල සියල්ලටම සිංහල නිලධාරීන් පත් කරන්න කියලා. විශේෂයෙන් දිස්ත්‍රික් ලේකම් දුරවලට පොලිස් ස්ථානාධිපති තනතුරු වලට සිංහල නිලධාරීන් ඕනි කියලා දමිළ ජනතාව ඉල්ලීමක් කරනවා කියලත් මේ ආකාරයෙන් වාර්තා කරනවා. වරුණ අබේසේකර ලියන්නේ. වගේම ඥානසාර හිමි කාත්තන්කුඩි මුස්ලිම් ප්‍රජාව හම්බ වෙලා මේ පිළිබඳව කතා කරලා තියෙනවා. අර එක රටක් එක නීතියක් ගැන කතා වෙනවා. ඉතින් මේ සියල්ලත් එක්ක මේ තියෙන ප්‍රශ්න අපි හැමෝටම මේ එකට ජීවත් වෙන්න පුළුවන් නම් නේද? එකට කටයුතු කරන්න පුළුවන් නම් අර අලි සබ්රියා මේ අධිකරණ ඇමතුමා හැම වෙලෙම කියනවා මේක මේ රටට ගැලපෙන විදිහට ජීවත් වෙන්න සියලු දෙනාම උත්සාහ කරන්න කියන කාරණේ විවිධ ජන කොටස් ඒගොල්ලන්ගේ අර කොහේවත් නැති දේවල් මෙහි අරගෙන ඇවිල්ලා ඒවා මෙහි ක්‍රියාත්මක කරන්න හදනවා නම් ඒක ගැලපෙන්නේ නැහැ. මෙහි සංස්කෘතියට ගැලපෙන විදිහට ජීවත් වෙන්න කියන කාරණේ තමයි ඔහු
ඔහු සඳහන් කරන්නේ. ඉතින් එහෙම වෙනසකට අපේ හිත තමයි වෙනස් කරගන්න ඕනේ, වෙන දෙයක් වෙනස් කරගන්න නැහැ. එහෙම තැනකට යයි කියලා බොහෝ අය විශ්වාස කරනවා. මේක රටක් එක නීතියක් කියන කාරණේ ඉදිරියේදී සාකච්ඡාවට ලක් වෙලා තියෙන නිසා මේත් එක්ක අපි යනවා අරුණ පත්‍රයේ අරුණ වාර්තා කරනවා විපක්ෂයේ පොදු අපේක්ෂකයා වීමට 7 දෙනෙක්ගේ පොරයක් තියෙනවා කියලා මේ සම්බන්ධයෙන් කියලා තියෙන ඉදිරි ජනාධිපතිවරණය ඉලක්ක කරගෙන පොදු අපේක්ෂකයෙකු විදිහට ඉදිරිපත් වෙන්න 7 දෙනෙක් සූදානම් වෙනවා කියලායි වාර්තා වෙන්නේ. 7 දෙනා එක්කම මතක් වෙන්න අපිට අර ආණ්ඩි 7 දෙනාගේ කැඳහැලිය. ඉතින් එහෙම එකක්ද මේකත් කියන දේ සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ පොදු අපේක්ෂකයා වෙන්න 7 දෙනෙක් තම තමන්ගේ ප්‍රතිරූප ගොඩනගා ගනිමින් ඉන්නවා කියලායි මේ ආකාරයෙන් අරුණ තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. මේත් එක්ක අපි යනවා දවසකට 8ක් අලුතෙන් මතට ඇබ්බැහි වෙනවා කියලා අද වාර්තා කරනවා. මේක බරපතල ඛේදවාචකයක්. දිනකට ලංකාවේ 8 දිනක් පමණ අලුතෙන් මද්ද්‍රව්‍ය භාවිතයට හුරු වෙනවා කියලා ජනහා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව කියනවා. ඒ අනුව මේ වන විට දල වශයෙන් පුද්ගලයන් 1,20,000ක් පමණ හෙරෝයින් වලට ඇබ්බැහි වෙලා ඉන්නවලු. මේ විදිහට මද්ද්‍රව්‍ය සඳහා වැඩි වශයෙන් ඇබ්බැහි වෙලා තියෙන්නේ පාසල් අධ්‍යාපනයේ අඩාල වූ දරුවන් වන අතර වාර්ෂිකව බන්ධනාගාරගත වන රැඳවියන්ගෙන් වැඩිම ප්‍රතිශතයක් වාර්තා වෙන්නේත් මද්ද්‍රව්‍ය ආශ්‍රිත අපරාධ හේතුවෙන් කියලාත් අද කියලා තියෙනවා. ඉතින් මේ ගැන වැඩිහිටියෝ සැලකිලිමත් වෙන්න තමන්ගේ දුව පුතා කරන්නේ මොකද්ද කියන දේ සම්බන්ධයෙන් ඔවුන් ගැන විමසිලිමත්ව කටයුතු කරන්න. ජංගම දුරකථනයක් අරන් දීලා 8 9 පන්ති වෙනකොට තමන්ගේ දරුවා අතහැරලා දානවා නම් ඒක විසඳුමක් නෙමේ. දරුවෝ හදාගන්න දරුවෝ ගැන නිරන්තර අවධානයෙන් ඉන්න කාරණේ අපි ඔබට මතක් කරනවා. ඔව් අපි යනවා ඊට පස්සේ සමීර ඔය කතාවත් එක්ක දැන් ඕකේ තව එක තැනක තිබුණා දවසකට කෝටි 40ක දුම්බනවා කියලා කතාවකුත් වාර්තා වෙලා තිබුණා සමීර. අපි ඒකත් මතක් කරමින් ඒ ගැනත් හිතන්න. අපි යනවා අද දවසේදී ජාතික පුවත්පත්වල මොනවද තියෙන කාටුන් බලන්න. ඉඩෙක්ලෙක්ගේ කාටුන් එක අපි මුලින්ම බලනවා. දැන් නත්තල් එනවා. අද සිළුමින කියලා තියෙනවා මේ කාටුන් එක ඔන්න නත්තල් 100 එනවා. ඉන්ජෙක්ෂන් එකක් අරගෙන තමයි එන්නේ. බූස්ටර් එන්නත ගැන හැමෝම කතා වෙනවා. නිරෝගී සතුට සාමය පිරි නත්තලක් සඳහා සෞඛ්‍ය උපදෙස් අනුගමනය කරමු කියලා තමයි නත්තල් 100ත් ඇවිල්ලා ඔන්න නත්තල් තෑග්ග දෙන ගමන්ම කියලා තියෙන්නේ. අපි යනවා හසන්ත විජේනායකගේ හුරේරා කාටුන් එකට අරුණ පත්තරයට අඳින මේ විදිහට කියනවා දෙන්නෙක් කතා වෙනවා දේශපාලකතුමෙකුත් ඉන්නවා. පෝර නැවට සල්ලි නොදී රටක් තරහා කරගන්නවද කියලා ජොන්ස්ටන් අහනවා. සල්ලි දීලා රටම තරහා කරගන්නවද කියලා අපි අහනවා කියලා අනිත් කෙනා කියනවා. පියල් සමරවීරගේ ලංකෝනිස් බලන්න යන්න ඊළඟට ඔන්න ලංකෝනිස් සහ ලංකෝනිස්ගේ නෝනා ඉන්නවා. මෙන්න කියනවා මේ විදිහට දැන් තියෙන ගෑස් වල ගඳ දැනෙන්නේ නැහැ කිව්වට මේ නහය කඩාගෙන යන තරමට කුණු ගඳක් දැනෙන්නේ කියලා කියනකොට නෑ ඒ ගෑස් වල ගඳ නෙමෙයි බං ඔය දැනෙන්නේ අර කුඹුරට ගහපු අලුත් දියර පෝර වල ගඳනේ කියලා තියෙනවා. අපි යනවා සිම්පල් මෑන් බලන්න සිළුමින පුවත්පතේ මේ විදිහට අද ඇඳලා තියෙන්නේ. මේ දෙන්න කතා වෙන්නේ මොකද්ද කියලා බලන්න. රට මෙච්චර අමාරුවේ වැටිලා තියෙන වෙලාවක ස්ට්‍රයික් උද්ඝෝෂණ කර ඉන්න ඕනද? රට ගොඩ ගන්න එකතු වෙන එක නේද වෙන්න ඕන? අනිත් කෙනා කියනවා අනේ මන්ද කියලා සමීර. අනේ මන්ද කියලාද කියන්න වෙලා තියෙන්නේ කියලා තමයි මේ අපිටත් අහන්න සිද්ධ වෙන්නේ. ඒ කාටුන් එකේ තියෙන විදිහට ජේෂ්ඨ මාධ්‍යවේදී මොහන් සමරනායක මහත්මයා ලෝකෙ වටේ අරගෙන ඇවිල්ලා ඉන්නවා. ඉතින් එතුමත් එක්ක ලෝකෙ වෙන දේවල් මේ වෙද්දී ඇති වෙලා තියෙන අර්බුද, දේශපාලනික අර්බුද, ආර්ථික අර්බුද මේ සියල්ලම ඔබට දැනගන්න අපි ආරාධනා කරමින් අපි අදට සමුගන්නවා ඔබට නිරෝගී අනාගතයක් ප්‍රාර්ථනා කරමින්. අයබෝවන්.